සෑම උදෑසනකම මල් රැගෙන මම ආවෙමි. සෑම සවසකම ඔබ පාමුල දන ගැසුවෙමි. නිහනව බලා සිටියෙමි වාචනයක්වත් නොකියා. මගේ කඳුළුම ඔබ පිළිගත් යාතුයාවවී. වේදනාව සඟවා සිනාසුනෙමි. මා සොයාගත් නොබේ පාසිපගත් තෙමි. ඒ දවස් නොබට මතකද ස්වාමීනි. තනිවම ගිය දවස් තිබුණා කවුළුව අසල අසුනත් මමත් පමණයි. එවිට සුළඟ මට මුරුදු ලෙස කිව්වා, මාගේ දරුවා. ඒ මොහොතේ ඔබේ උරහිසට හේන්තු වාසේ දැනුණා. ටික වේලාවකට හිතට නැවත හුස්ම ගන්න ලැබුණා. මගේ හිතේ යුද්ධ කිසිවෙකු දන්නේ නැහැ. මගේ සිනහව පිටුපස සැඟවුණු කඳුළුත් නැහැ. මේ හිස් අත් නොසවන් බන් බැහැ. බියමාව ලුහු බඳිනවා. එහෙත් මගේ තොල් නොකියන වචනත් ඔබට ඇසෙනවා. ඔබමයි මගේ එකම බලාපොරොන්තුව. කවුරුත් අහන්නේ නැතිවෙන්න මම සිනාසෙනවා. නමුත් හිතේ කුණාටුව දන්නේ ඔබ පමණයි. මගේ හැම කඳුලක්ම ඔබ ගණන් කළා. මම කොච්චර වෙහෙසුනාද ඔබ දන්නවා. ඔබ මාව අත්හැරලා නැත්නම් ස්වර්ගය මෙතරම් නිහඬයි. නැවතත් මට කියන්න, මාගේ සුළඟ තුල මාව හමුවන්න. නිහඬකමේ මාව හමුවන්න. මට යාඥා කරන්න බැරි නම් මගේ කඳුළු අසන්න. ඔබට මුලින්ම ආදරයක් කළ ඒ තැනට මාව ආපසු ගෙන යන්න. තවමත් ඔබට ගෙනෙන්න මල් මට තියෙනවා. වත් කරන්න කඳුළුත් තවම තියෙනවා. නැවත නැවතත් වැටුණත් ඔබේ කරුණාව මට නැගිටින්න කියනවා. ඔබේ අත නොපෙනුනත් ඔබේ හදවත මම විශ්වාස කරනවා. මාගේ
කතා කලබෙවීනම් මගේ නාමය කවදාවත් අමතක නොකරනවා. ඉතින් මෙන්න මම හිස්සත්වලින් තුවාලවලින් පිරුණු හදවතක් කඳුලින් පිරුණු ඇස් දෙකක් සමග නැවතත් සුළඟ බලා සිටිනවා.